අදත් ඔයාලා සාදරයෙන් පිළිගන්නවා self construction YouTube channel එකෙන් ගේන මේ වීඩියෝ එකටත් මේ වීඩියෝ මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කාමර දෙකක නිවසක house plan එක review එකක් ගැන. වීඩියෝ එක යන කලින් මම පුංචි දෙයක් තව කියන්නම්. autocad software එක තමයි civil engineering field එකේ වගේම අනිකුත් engineering field වලට වැඩිම යොදා ගන්න software එක. ඉතින් මේ software එක ලේසියෙන්ම සරලව ඉගෙන ගන්න පුළුවන් විදිහට පාඨමාලාවක් self construction වලින් මම ඩිසයින් කරලා තියෙනවා. ඒ පාඨමාලාව ගැන ඔකට වැඩිදුර තොරතුරු ඔකට දැනගන්න පුළුවන් අපේ ඉදිරි වීඩියෝ වලදී. හොඳයි එහෙනම් අපි යමු දැන් වීඩියෝ එකට. මේක තමයි මේ drawing එක. මේ drawing එක මෙතන front elevation එක තියෙනවා. මෙතන plan එක තියෙනවා. මුලින්ම අපි site plan එක බලලා ඊට පස්සේ ground floor plan එක බලමු. මේක purchase 69ක ලොකු ඉඩමක්. ඒකින්ද අපිට ගේ ප්ලේස් කරනකොට මායිමකටම කරලා ප්ලේස් කරන්න ඕනේ. අපිට ගේ ඉඩම ඇතුළෙන් ප්ලේස් කරන්න පුළුවන් මායිමකට ලං වෙන්න. මෙතන මේ විදිහට තමයි ගේ ප්ලේස් කරේ. මේ හැච් වලින් පෙන්නලා තියෙන්නේ නිවස. ඩිසයින් කරපු නිවස ඉඩම ඇතුළේ ප්ලේස් කරලා තියෙන විදිහ. මේ කඩේරෙන් තියෙන්නේ සෙන්ටර් ලයින් එකේ පාර සෙන්ටර් ලයින් එකේ ඉඳන් යන බිල්ඩින් ලයින් එකට අඩි 50ක දුරක් තියන්න ඕන කියලා තියෙනවා. අන්න ඒ ලයින් එක මේ පැත්තෙනුත් පාරක් යනවා. ඒක ඉඳන් අඩි 3ක්. ඒක හැබැයි පාරේ එජ් එකේ ඉඳන් අඩි 3යි. ඒ කියන්නේ මායිමේ ඉඳන් අඩි 3ක් තමයි තියන්න කියලා තියෙන්නේ. ඒක තමයි මෙන්න මේ කඩේරෙන් තියෙන්නේ. ඒ ලිමිටේෂන් දෙක ඇතුලේ අපිට එතකොට ගේ හදන්න බෑ. ඒ කියන්නේ මෙන්න මේ ඉඩේ මෙතන අඩි 3ක මෙන්න මේ ස්පේස් එක තියෙන්නේ. ඒකේ අපිට ගේ හදන්න බෑ. අනික් ඒරියා එකේ අපිට ගේ හදන්න පුළුවන්. මේ ඒරියා එකේ අපිට පාකින් ඒරියා එකක් උනත් පෙන්වන්න බෑ. ඒ පාකින් ඒරියා එකත් අපි මේ බිල්ඩින් ලයින් එකෙන් ඉඩම පැත්තට වෙන්න තමයි දාන්න ඕනේ. හරි අපි දැන් යමු plan එකට. මේ තියෙන්නේ ground floor plan එක. මේ front elevation එක. මේක 3D modeling කට්ටියට හුඟක් පැහැදිලි වෙයි මේ නිවසේ පිහිටීම ගැන. මෙතන main door එක තියෙනවා. main door එකෙන් living room එකට තමයි අපි ඇතුළත් වෙන්නේ. living room එකෙන් දකුණු අත පැත්තට හැරුණා මෙතන ආච්චියක් කරහා dining area එකට යනවා. dining area එක මෙතනින් ආපහු දකුණු අත පැත්තට හැරුණා මෙතන pantry area එක තියෙනවා. pantry area එක වෙනමයි මෙතන kitchen area එක වෙනමයි තියෙනවා. kitchen area එකෙන් ආපහු එළියට යන දොරක් තියෙනවා. අපි ආපහු living area එකෙන් වම් පැත්තට මෙතන ආච්චියෙන් හැරුණොත් මෙතන master bedroom එක තියෙනවා. master bedroom එක ළඟ මෙතන ඔකට පෙන්නේ bathroom එක toilet එක කියලා දෙකක් පෙන්නලා තියෙනවා. ඒ කියන්නේ මෙතන toilet එක separate කරලා තියෙන්නේ. ඒ කියන්නේ toilet එක අපිට වෙනම use කර හැකි bathroom area එක අපිට වෙනම use කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතන තව කාමරයක් තියෙනවා. මෙතන veranda එකක් තියෙනවා. මෙතන ලොකු ජනේලයක් තියෙනවා. ඒ ජනේලය අපිට මේ veranda area එකට යන්න පුළුවන්. ඒ වගේම මෙතන dining area එකට මේ පැත්තෙන් ජනේලයක් අපි දාලා තියෙනවා. මෙතන pantry area එකටත් මෙතන ජනේලයක් දාලා තියෙනවා. මෙතන තමයි sink එක තියෙන්නේ. අපිට dining එක ළඟින්ම sink එක place කරගන්න පුළුවන් වුණා. ඒ වගේම වෙනම separate sink එකක් kitchen එකටත් තියෙනවා. අපි දැන් බලමු front elevation එක. front elevation එකේ මේ තියෙන main door එක. මෙතන ලොකු veranda එකක් තියෙනවා. ඒක ඔකට 3D model එකේදී පැහැදිලිව බලා ගන්න පුළුවන්. මේ තියෙන්නේ side elevation එක. මේ තියෙන kitchen එකේ දොර. ඊට පස්සේ මේ section එක. මේක section එකක් මේ අනික් section එක. මේ තියෙන මම කලින් පෙන්නුවා site plan එක. ඉතින් මේ ටික තමයි අපිට සාමාන්‍යයෙන් plan එකේදී හුඟක් වෙනස් වෙන්නේ. හුඟක් වෙලාවට මෙන්න මේ foundation details එක හුඟක් වෙලාවට typical detail එකක් තමයි යන්නේ. මොකද අපි මේ වගේ plan එක ඇඳගත්තට පස්සේ construction කරන්න කලින් අපි structural engineer කෙනෙක්ට පෙන්නලා ඒ පොළොවට අනුව හරියන foundation එක design කරගන්න ඕනේ. එතකොට තමයි අපිට වියදම අවම කරගෙන design එකක් කරන්න පුළුවන් වෙන්නේ. හරි එහෙනම් මෙතන ඉඳන් අපි බලමු මෙන්න මේ plan එකට හදපු 3D model එකේ වීඩියෝ එක. ඒකෙන් කට්ටියට මේ නිවස ගැන ලොකු idea එකක් ගන්න පුළුවන් වෙයි.
හරි එහෙනම් මම හිතනවා කට්ටියට මේ house plan එක ගැන ලොකු idea එකක් 3D model එකත් එක්ක එන්නේ නැති කියලා ඔය කට්ටියට. තාත් මොන හරි ගැටලු සහගතයන් තියෙන මේ වීඩියෝ එක සම්බන්ධව පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන්න. එතකොට අපිට ඒවට උත්තර දෙන්න පුළුවන්. ඒ වගේම මේ වීඩියෝ එක ගන්න ඔය කට්ටිය යාළුවන්ට බලන්න share කරන්න අමතක කරන්න එපා. තව වැදගත් දෙයක් තමයි අපේ channel එක තාම subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට බොත්තම ඔබලා අපේ channel එක subscribe කරලා තියාගන්න. මේ වගේ වීඩියෝ ඉස්සරහට සිංහලෙන්ම නරඹන්න. හොඳයි එහෙනම් අලුත් වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු.